අවසර මිනිස් මාංශ ඒ වගේම ආනාගමික පුතුමන්ලාගේ අවසර මාර්ගා මහා මාර්ග වරාය අනාවික කටයුතු කැබිනට් අමාත්‍ය දිස්ත්‍රික් නායක ජොන්සන් ප්‍රණාමතුමනි හිටපු ප්‍රධානමන්ත්‍රී ධර්මසිරි දසනායක මැතිතුමා හිටපු පළාත් සභා මන්ත්‍රී පාලි දුරපේක්ෂක සමම් ප්‍රිය හේරත් මැතිතුමා අංක නමෙන් තරඟ කරන ඒ වගේම නගරාධිපතිතුමා ප්‍රාදේශීය සභා සභාපතිතුමන්ලා අතුරු මන්ත්‍රීතුමන්ලා ඒ වගේම ගෙවිඳ කුමාරතුංග මැතිතුමා වෛද්‍ය කීර්ති ෆොන්සේක මැතිතුමා හිටපු පළාත් සභා මන්ත්‍රී යාන් ප්‍රනාන්දු මැතිතුමා ඇතුළු අනිකුත් සියලුම දේශපාලන නායකයිනි හිතවත් සහෝදර සහෝදරියනි ආදරණීය දුව දරුවනි විශේෂයෙන්ම මම සන්තෝෂ වෙනවා සමම්ප්‍රිය හේරත් මැතිතුමාගේ මේ රැස්වීමට සම්බන්ධ වෙන්න අවස්ථාවක් ලැබීම පිළිබඳව එතුමට තියෙන හොඳ අත්දැකීමක් මම සහභාගී වුණ පාරම එකපාරක් මේ ගමට ඇවිල්ලා එතුමාගේ ගෙදර අල්ලිගේ ගෙදර මහගෙදර මට කෑමක් දුන්නා කෑමක් දුන්නා මම ගෙදරකට ආවම කන්න දෙනෝනේ මම ආවේ 12 මාරට එකට විතර ආවම කෑමක් දුන්නම කාලා යන්නේ කිව්වම මමත් කාලා ගියා මම කාලා යනකොට අත්තනංගුඩ ගත්තේ එතන හිටියේවත් නැති මෙතුමාව राजपक्षला कन्न दुना तीरे दाने युगे अतिमारंगी पला दंडदून उन्े मल्ली अनीत तम हमूण अब मेतुम तम अरंगी ऊडुदे ऊडुए मंगदान मास दिन दाहतरा हिरेगेदर हिटिया अपदेन्नवे महाक्रियावन्वल्ट संबंध ना देशपाल नायक देशपाल ने तीनों एक तरह टैंक आवाम पाक्षिक तुल लेखम वरे कुणाम थोड़ा पुलुलट हितांड पुलवाम वेन्नूड के लिए मगे मम विश्वास करांग नायक अंड बै सूदान अंड बै इन तक मतक रोनी तत्क नो एंड मम मे पार कैमट इन बैग सहोदी रैब वेला तीन वेलावा अभी दुपहा कापस युगे अभी वेडगर आवा वेगे दी वेगे मंगित मेहरतम अभी दुन दायट गुरुल तिबुने मेहनी दायट गुरुलिंग विशाल वेडकोट साक्षिदा मे नगर पारवाल पलालवेला मे नगर या बाट पत्तूने दायट गुरुल निशा ये दायट गुरुले मे विशाल वेडकोट सा मे प्रदेश करा तव दुरटा देवकरा तीन मगर मे आवड़ पहा ये वेड किरुने बोंड जालेवा नीचे निशा ये वेडकोट स मे प्रदेश संवर्धन सद आवाश्य वेड पीला ज्ञान मे तुम हुदाकार दमट आवाश्य मुनवाद गया पलात आवाश्य मुनवाद डिस्ट्रिक्ट रटट आवाश्य मुनवाद गया मंत्री वर एक गमगेन कथा कर निवेदन पाल गमगेन कथा करण अब रटगेन कथा करो जाति प्रश्न वोट मध्य हत्यों जातिर प्रश्न वोट मध्य हत्यों जनुम मेतुम तीयन यतुम देशपालन दर्शन इकट आप तरुणेसा युतम ये अवबोध तीयन एन सतम अभी तम सतोषेतुम अब पाक्षशील वेड कटी युतम इतम महान शिवल वेडगलाको मे प्रदेश युतम गल अभी मतक्रेम अद जनाधिपति वे पत्लातीन दिन जनाधिपति वे अवश्यमें पार्लमेंट ये नीति रीति सकाशकर तुम करण वेडकोट से इधिट गिने पुलवा कंडाय इक यूएमपी प्रेमदास बैगी प्रेमदास आवत अनिपत्तराई
या कि मट पुलवां के पटांग अब अंतिम तरंग के दैंग अपीट आपहू मैं खाले अविलती नीता अद एक सज जाति पक्ष देखट कैडी वहाँ बालक तो देशपालन पक्ष बालेट अविलामुनी दैं कैली वाले कैडी लगे लती ओने में देशपालन पक्ष आवा ओने में देख कैडनो आई देखे रिप्यार की लग नहीं एक प्रेमदास मार्ग रिप्यार कर ये तो वहाँ हिस्से लापी पत्ते गिल्लू पलवेनी पार करते वैरी चंद संख्या वो देवेनी पार अडू ना तुंगेनी पार इट अडू ना अतरवेनी पार में इनको पैर दू ना इट पास आते अरल दाल कोल बटा हेम देशपाल नायक तम ये आए इधर अपीट अपी दाखिल पराजय पराजय दी तो हरियाकार मून दिन पुलवां कमान ने तो हैंगी लाइट ये तो मगिवा मे मम मगिताने पोता की जेनो आई के पोटी गया ना ठीक है ना कपूल देखे कोटी गया नहीं या ले इन कोटी प्रमाण बिलपत्तु इन कोटी प्रमाण गणांक रहा है तुम ओन पीली बंद पर्यवेक्षणात्मक पोता की जाने सुधा ना होना एक काले गत करना हो मगिता आप जनाधिपत तुम्हारा कथा कर लकी अलग आंडा आंडा तरंग करो देश दिन कट्टोलो मे विधिया तम तत्व दुमाट कतोलिक जनता वोट ये पूजक नायक ओने आगम ऊने मागम अपे बहुद्यान महानायक हम दुट अपहास करो एक दिन दलूम दिन जानता मुस्लिम आगमे नायक हेम करांड बै कथोलिक आगमे हेम करांड बै कथोलिक आगम नायक अट लंकावे इतना मांगे तुम आर्डिनल के क्वेश्चन लोके बोम सुन प्रमाण आई लोके तुम्हारा पास कर पास मुख तीन तत्वना कवबोध कर पक्ष एक सामवी लड़ती हेमा हेम हम उम हेम उना नाम के पत्ते तम सामवी लड़ती एक उन्नी न्याय या तीन माते प्रेमदास तीन माते अरे मनुष्य मूढ़ कथा होगी यागे माते तम या तीन के ना कहीं अपीट ना बैठे उन्हें पुअत पत हा वन आगे नहीं दिया अद मुकद वेला दी नहीं लगे अपी दैंग दा कथा करो को दैंग किए नो महालो को अपी तुरंत अरवा करो ना मेवा करान दिया नो किए ये तुम आगे प्यार करुणा की हुआ मुकद करुणा की कथा वाक देना करुणा कथा वाक कर पूरे का इधर एक बार आता हूँ नहीं वैरदी विदिर तमाई के लिए करुणा किया नहीं करुणा किया करुणा आयु तो दुनिया का उद्योग किया है ये तो मगी भी नहीं अरे कथा व यान कथा करने का मांग आयु तो दुनिया का उद्योग करुणा टा हाँ अनीता टा इल्टीटी टा आयु तो दुनिया का उद्योग कब उन्हाँ से लड़ बात कर साजित महात्या के ताता मैंने कहा रुआत नहीं भी प्रेमदास महात्या आयुधन कारू मरा सिंगल जनता मरा अमुदावट वेड़ियांट वेड़ियां ये आयुध दुन्ने सिंगल हमुदावट वेड़ियांट वेड़ियां मे विधि हमुदाव वेड़ियां आयुध दुनु उदविय दारू तम दैंकने बुरुट करुणाम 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 भूम पहली कमुनाट मम करुणा इतिहास कथा कर दो कोई काल कोई कौद मुल मरगना दीट पास मुखदूनी गेदरी
ඒවා වෙන කතා. ඒවා කියන්න ගියොත් මෙතන දරුවෝ ඉන්න ඉඳ මට කියන්න බෑ. ඒකින් ඉඳ මම ඒවා ගැන කතා කරන්නේ නැහැ. කොහොම වුණත් අමුණාන්සිලා දන්නවා වැඩ කරන්න පුළුවන් ආණ්ඩුවක් වැඩ කරන්න පුළුවන් ජනාධිපතිවරයෙක් ඇවිල්ලා තියෙනවා. එතුමාගේ වැඩපිළිවෙල දියත් කරන්න පුළුවන් කණ්ඩායමක් අපි ගෙවන්න ඕනේ. ඉතින් මේ ආසනේ ගැන විතර නෙවෙයි මේ දිස්ත්‍රික්කය ගැන විතර නෙවෙයි රටේ ප්‍රශ්න ගැන ජාත්‍යන්තර ප්‍රශ්න ගැන හොඳ අවබෝධයක් තියෙන සමප්‍රිය හිරත් එතුමාගේ අන්ත නාමයට තමුන්නාන්සිලා ඡන්දෙ දෙයි කියන විශ්වාසයක් තියෙනවා. ඒ වගේම මේ දිස්ත්‍රික්කයේ නායකයෙක් ඉන්නවා. අවසුගේ කාලේ කවුරුත් නැති වෙලාවේ පක්ෂයට එතුමා තමයි මේ නායකත්වය දීලා මේ පක්ෂය මේ පළාතේ තියාගෙන ගොඩ නැගුවේ. ඔව් සාලි නැති වෙච්ච සාලින්ද මහත්තය අනිත් එක්කෙනා. එතුමා දැන් නැහැ. ඉතින් ඒක නිසා ඒ එතුමාගේ අංක 12. වන්? ඔව් එතුමාගේ අංක 12. එතුමාගේ අංක 12 මතක තියාගන්නේ කියලා අමතක කරන්න එපයි කියන එක මම මේ අවස්ථාවේදී මතක් කරමි. ඔබ සියලු දෙනාටම සුභ අනාගතයක් පතමි. ඔබ සියලු දෙනාටම සුභ රාත්‍රියක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරමි. सभा में सभापति राज शिशिर कुमार सभापति निहाल जय सिंह मंत्री गुरु अतुलू प्रेक्षक अतुलू सेवा देना दिमापियनी सहोदर सहोदरी दुआदार बोली मुन्ना से लड़ना मी मैथ्यूवर ने ध्यान दिखुने अप्रैल मास अप्रैल मास ध्यान दिवच मैथ्यूवर्ण अद अगोस्ट पास काल गया एक ऋतुने जनाधिपति मैथ्यूवर्ण युवम सामान्य पार्लिमेंट मैथ्यूवर्ण अतियला जनाधिपति वर तमंट वेडगरंड अवश्य शक्ति पार्लिमेंट मेक देखू रणिल विक्रम सिंह मुगदरे प्रस्ताव विनास्कर අවුරුදු 4මාරක් පාර්ලිමේන්තුව විසුවන්න බැරිය කියලා සම්මත කරගත්තා. ඒක තුල අද වෙලා තියෙන්නේ නොවැම්බර් මාසේ පත් වෙච්ච ජනාධිපතිවරයා විපක්ෂයක් එක්ක හිටියා. බලේ. පාර්ලිමේන්තුවේ විපක්ෂය තමයි වශයෙන් තමයි ආණ්ඩුව තිබුණේ. ආණ්ඩුවේ එක්සත් ජාතික පක්ෂයේ නමුත් මෙතුමට වැඩ කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඒක ඉඳ පාර්ලිමේන්තුව අවසානයේ කොයිත්වා සංගතයේ මර්ධනය කරන්න රටේ සංවර්ධනයේ දීපු සල්ලි වලට මුදල් ගෙවලා සංවර්ධනයේ වැඩ කටයුතු ආයමත් ආරම්භ කරන්න අපි මුදල් පණතක් ගේන්න අද කොට එක පරාජය කරනවා කිව්වම අපි ඒකට ඡන්දෙ දුන්නේ නැහැ. මුලින් ඕනම දෙයකට ඡන්දෙ දෙනවා කියලා කියපු උදවිය අන්තිමට සංවර්ධනය जनाधिपति संवर्धन
අංක පහෙන් තරඟ කරනවා තමුන්නාන්සලා මම තමුන්ගේ මම හඳුන්වලා දෙන්න ඕනේ එතුමා තමුන්නාන්සලා හොඳට හඳුරනවා ඒ වගේම එතුමා තමුන්නාන්සලාත් එක්ක පළාත් සභාව මන්ත්‍රීවරයෙක් වශයෙන් උපසභාපති වශයෙන් එතුමා කටයුතු කරා ඒ නිසා එතුමාගේ අයියත් එක්ක තමයි අපි ගමන ගිහින් වැඩි අලුත් එක නෙවෙයි සුදු මහත්තයත් එක්ක මේ සුදු මහත්මයා එක්ක තමයි අපි වැඩියෙන් ආශ්‍රය කරේ ඒ වගේම ගමුණාංශේලා බලනවා මේ මැතිවරණේ තව වැඩගත් තමයි පොද ජනාධිපතිවරයා ගමුණාංශේලාට පොරොන්දු රාශියක් දුන්නා වැඩපිළිවෙලක් ඒක ක්‍රියාත්මක කරන්න නම් අපි අනිවාර්යයෙන්ම එතුමාට අවශ්‍ය පාර්ලිමේන්තුව ලබා දෙන්න ඕනේ. ඒ පාර්ලිමේන්තුව එතුමාගේ පක්ෂයේ වෙන්න ඕනේ. ඒකේ අධිමන්ති කැබිනට් මණ්ඩලය එතුමාගේ පක්ෂයේ විය යුතුයි. නැත්නම් ඒ සංධානයේ විය යුතුයි. ඒක නිසා එතුමාට ඒකට වැඩ කරන්න ලේසි. බලක් සම්මත කරගන්න එතුමාගෙන වැඩ අනුමත කරගන්න මුදල් අනුමත කරගන්න මේ සියල්ලද පහසුකම් ලැබෙන්නේ එතකොට. इनसा एक कार्य बारे तमुन लगे युत का बताए जनाधिपति वर्गे नियोजन करो पक्ष बालेट पत्र सामाजिक ये पक्षे तमें तरंगवादी ये पक्ष जयग्रहणे करवीम कोर्ट जयग्रहणे करवी तमुन लगे फलाते आसने मंत्री वर आगे जयग्रहणे ඉතා වැදගත්යි අපි විශ්වාස කරමු. ඒ නිසා රටක් පසුගිය කාලේ තමුන්නාන්සලා දන්නවා ඇති වෙච්ච තත්ත්වය අවුරුදු පහක් අපතේ ගියා. මම හැමදාම කියන්නේ අපතේ යෑම. කාලය අපතේ යෑම. අවුරුදු පහකට කිසි වැඩක් කෙරුණේ නැහැ. ඒකට එක හේතුවක් වුණා ජනාධිපතිවරයා අගමැතිවරයා දෙදෙන අතර තිබිච්ච ගැටුම. ඒ නිසා ජනාධිපති කියන දේ අගමැති කරේ නැහැ. අගමැති කියන දේ ජනාධිපති කරේ නැහැ. අවසානයේ අවුරුදු පහක් ගියා කවුරුවත් දන්නේ නැහැ. රටට වැඩක් වුණේ නැහැ. රටේ සංවර්ධනය ඇන හිටියා. දැන් ඒක නැවත පණ ගන්නවලා ගන්නවා. ආම්ද්‍රුවත් දැක්කම හද ඉවල කියනවා මේ රට බද පානක. මේවා හදන්න වෙන් කරලා තිබුණේ. දැන් අපි නැවත දැන් ආරම්භ කරන්න ඕනේ. රට බද පාන හදීම අපි ඒ කාලෙත් කතා කරා. නමුත් අපි වෙන් කරපු මුදල් ඒ පාරවල් වලට යෙදෙව්වේ නැහැ. පාරවල් හැදුවේ නැහැ. ඒක තමයි ඇත්ත කතාව. ඒකට උ ඒ නිසා ඒවා දැන් අපිට ආපහු අවිලා දෙන අවුරුදු පහක් නොකිරිච්ච වැඩ එදා කරගෙන ආපු වැඩ නොකිරිච්ච වැඩ ටික ආපහු කරා. දැන් අධිවේගී මාර්ගයේ වුණත් මම පහුගිය දවසේ ගියා බලන්න දේශපාලඥයෙකුගේ සමාගමකට දීපු එක තමයි නොකිරෙම තියෙන්නේ. වඩ අද්වෙම කරලා තියෙන්නේ දේශපාලඥයා. ඉතින් මේ දේශපාලඥයා කොන්ත්‍රාත්තු අරගත්තම එයාගේ බලපුලුවන් කාර්කම් දාලා අනිත් ඇයට වැඩ කරන්නත් බෑ. ඒ මොකද මෙතුමාගේ වැඩ කොටස කෙරිලා නැහැ. දැන් අපි දින දීලා තියෙනවා නොවැම්බර් මාසෙ වෙනකොට මේ කරුණා කරලා හදලා දෙන්න. මම දැන් කොච්චර දුරට ඒක ක්‍රියාත්මක කළ රයිද කියලා. මොකද අපි ඒකට යාඥා කරනකොට වෙන වැඩ පිළිවෙලක් සකස් කරන්න වෙනවා අපිට. ඒ නිසා ජනාධිපතිතුමනි රටේ සංවර්ධනය අපි යුද්ධය අවසන් කළා තමුන්වන්සලා දැක්කා මුළු රටම වැඩබිමක් බවට පත් කරන්න අපිට පුළුවන් වුණා අපේ කාලේ අවුරුදු 9 කාලේ එහෙම නැත්නම් 10 කාලේ මුළු රටේම මේ ආසනේ විතරක් නෙවෙයි මුළු රටේම වැඩ කළා. ප්‍රාදේශීය සභාවල අපි වැඩ කරන්න මේ වමනා මුදල් ටික ලබා දුන්නා. ඒ මුදල් සමහර අයට වියදම් කරගන්නත් බැරිනවා. සමහර ප්‍රාදේශ සභාවල. ඒතරම් මුදල් ප්‍රමාණයක් අපි ලබා දුන්න ප්‍රාදේශ සභා මාර්ගින් ගමේ වැඩ කරා. ඒ වගේම ඒ තමයි අපි ගත්ත ප්‍රියමාර. ඊට පස්සේ බීමට තියෙන ජාලය. බීමට ජාලය ලබා දීමේ වැඩ පිළිවෙල. ඒක ඉදිරියට යන්න ඕන. අද 140 ගානේ මම හිතන්නේ කොළඹ දිස්ත්‍රික් ආමුණුවේ 131කට තමයි පයිප් ජලය නල ජලය තියෙන්නේ 131යි. ඉතින් මේක 100ක් කරගැනීමේ කරන්න ඕන. ඒ සඳහා සැලසුම් තියෙන්න ඕන.
ඒක තමයි අපේ පරමාර්ථය. ඒක තමයි අපි කළ යුතු දේ. වාරි මාර්ග යෝජනා ක්‍රම මේවා පිළිබඳ අවබෝධයක් ඇතුව මම පෞගේ දාසී දොස්තරවරුන් 150කට කිට්ටු ගාන ඇවිල්ලා මාව හම්බුණා මේ දිස්ත්‍රික්කේ පුරාම සෞඛ්‍ය ප්‍රශ්න විතරක් නෙවෙයි තුමන්ලා කතා කරේ. ඉතින් මුල්ලා රටේ අනිකුත් ප්‍රශ්න පිළිබඳ මා මාර්ග පිළිබඳ වාරි මාර්ග පිළිබඳ අපි කොහොමද ජලය ලබා ගන්න කියලා මේවා සියල්ල පිළිබඳව වුණ අධ්‍යයනයක් කරලා අපිත් එක්ක සාකච්ඡා කරා. ඉතින් අපි සැලැස්මක් අනු අපේ මන්ත්‍රීවරු තමන්ගේ ආසනේ වැඩ විතරක් නෙවෙයි දිස්ත්‍රික්කේ වැඩ විතරක් නෙවෙයි බලාතේ වැඩ හර රටේ වැඩ පිළිබඳ අවබෝධයක් ඇතුව කටයුතු කරන්න තමයි අපිට සුදුමත් දෙන්නේ. මල්ලි වගේ උදවිය අංක පහෙන් තරම් කරන මෙතුමල්ල වගේ උදවිය අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් සාමම දීර්ඝ වශයෙන් කතා කරන්න යන්නේ අපි වැඩ කරන්නයි බලාපොරොත්තු වැඩ කරන්න පුළුවන්කම තියෙනවා. වැඩ කරන ආණ්ඩුවකට ඡන්දය පාවිච්චි කිරීම තමන් නැතිලගේ යුතුකමක් වශයෙන් අපි දකිනවා. අද එක්සත් ජාතික පක්ෂය දෙකට කැඩිලා ඒ දෙගොල්ලෝ අතර කරගහ ගන්නවා. ගුවන් විදුලියෙන් වේවා රූපවාහිනිය බැලුවත් අපි දකින්නේ මොහොන් දෙගොල්ලෝගේ රණ්ඩුව වෙන දෙයක් නෙවෙයි. ඒවයි පින්නන්නේ මේ දෙන්නට දෙන්න වැඩ ගන්න එක. අපහාස කරගන්න රැස්වීම වල කතා කරන ඒවා. එහෙම නැත්නම් අපි දකින්නේ න්ියුස් වලට මන්ත්‍රීවරු කසිප්පු පෙරන එක ගැන. කසිප්පු කාරයට කසිප්පු පෙරලේ නැතුව පාර්ලිමේන්තුවට ඇහුවම හරියනවා ඒ තමුන්නාන්සලා. ඉතින් බන්ද නැහැ කවුද කියලා. කවුරුරා. ඉතින් කසිප්පු කාරය පාර්ලිමේන්තුවට ඇහුවම කසිප්පු කරනවා. ඒ බලය බලය පාවිච්චි කරනවා. රාජ්‍යොප්පි කරනවා. ඉතින් මම අපහාස කරන්නේ නැහැ. මම නම් දන්නේ නැහැ. කවුද කියලාවත් දන්නේ නැහැ. ඒක හින්දා ඒ කවුරු වුණත් තමුන්නාන්සලා ඒ පිළිබඳ අවබෝධයක් තියෙන නිසා මම තමුන්නාන්සලාට කියනවා මෙවර පාර්ලිමේන්තුවේ වැඩක් කරන්න පුළුවන් කතා කරන්න පුළුවන් වැඩක් කරන්න පුළුවන් පිරිසක් අපිට එක්ක එවන්න කියන ඉල්ලීම කරමි. ඔබ සියලු දෙනාටම සුභ අනාගතයක් වේවා කියලා ප්‍රාර්ථනා කරමි. සුභ රාත්‍රියක්. breaking.lk